Hi guys, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න level up අපි අද ඔයාලගේ තුන්වෙනි ප්‍රශ්නේ අරගෙන ඔයාලා ගාවට ආවා. ඉතින් නංගි මල්ලි O level exam paper එකේ third question එක විදිහට ඔයාලා අතට එන්නේ study the picture. picture එකක් study කරලා අහලා තියෙන question වලට answer එක දෙන්න. ඉතින් ඔයාලගේ paper වල structure පරීක්ෂා කරලා බලනකොට මම දැක්ක දෙයක් තමයි මේ ප්‍රශ්නේ ගොඩාක් වෙලාවට අහනවා preposition සම්බන්ධ කරලා. නමුත් සමහර තැන් තියෙන preposition නැතුව නිකාම study the picture ප්‍රශ්නයක් එන අවස්ථා. ඉතින් අපි preposition පැත්තට යන්න කලින් අපි සාමාන්‍යයෙන් picture එකක් study කරලා box එක තියෙන answer ටික ගෙනල්ලා හිස්තැන් වලට දාන හැටි කරලා බලලා ඉන්න. එතකොට මේ තියෙන්නේ 2021 අවුරුද්දේ O level exam එකේ paper එක. ප්‍රශ්නේ තමයි study the picture and fill in the blanks using the words given in the box. Write the letter of correct word in the blank. බලන්න ලියන්න තියෙන්නේ letter එක. ඉස්සෙන්ට ගෙනත් දාන්න තියෙන letter එක. ඔයාලගේ answer එක හරි වුණත් ඔයාලා answer එක ගෙනල්ලා මෙතන ලියලා නම් ඒගොල්ලන් ඔයාලට මාක්ස් දෙන්නේ නැහැ. මොකද එයාලා බලනවා papers එකේ දීලා තියෙන ඕඩර් එකට ඔයාලා වැඩ කරලාද කියලා. ඒ හින්දා අනිවාර්යෙන්ම මෙතෙන් ගෙනත් දාන්න ලෙටර් එක. හැබැයි දැන් මෙතනදී මම බලන ඔයාගේ පහසුවට ආන්සර් එක ලියන්න. අපි මුලින්ම බලමු බොක්ස් එක පැත්තට ගිහිල්ලා. බොක්ස් එකේ තියෙන වචන ටික වෙනදා වගේම feeble කියලා කියන්නේ දුර්වලයි. පොන් පොකුණ work වැඩ කරනවා. small කියන්නේ පොඩි. bed සාමාන්‍යයෙන් bed කියන්නේ නිදන ඇඳට. ඔව් ඒක හරි. නමුත් බලන්න මේ දීලා තියෙන picture එකේ ඔයාලට කාමරයක්ද මේ පේන්න තියෙන්නේ? මෙතන නිදන ඇඳක් තියෙන්න පුළුවන්ද? එතකොට bed කියන එකෙන් එයා මොකද්ද මෙතන මේ අදහස් කරලා තියෙන්නේ? ළමයි bed කියලා අපි කියනවා පාත්තියටත්. පාත්තිය ෆැමිලි පවුල නීට් කියලා කියන්නේ මොනවා හරි දෙයක් ක්‍රමානුකූල පිළිවෙලට තියනවාට. එතකොට මැන්ඩින් කියලා කියන්නේ ළමයි අලුත් වැඩියා කරනවා. මොනවා හරි කැඩිලා තියෙන දෙයක් නැවත සකස් කරනවට. ෂේඩ් හෙවන සොයිල් පස ප්ලාන්ට්ස් පැල. අපි question එක පැත්තට යමු. My home garden is the best place. My home garden is the best place to spend my leisure time. මගේ ගෙවත්ත best place. හොඳම තැනලු. මගේ විවේක කාලේ spend ගත කරන්න. It is very එක ගොඩාක්. ආන්සර් එක විදිහට දීලා තියෙනවා is small. ඊට පස්සේ but කියන conjunction එකෙන් සම්බන්ධ කරලා තියෙනවා තවත් වාක්‍යයක් එක්ක. We keep it ඉස්තැනක් and tidy. ළමයි tidy පිළිවෙලට ක්‍රමානුකූලව කියන අදහසම තමයි but කියන්නේ නමුත්නේ ගෙවත්ත පොඩිලු. ඒ වුණාට එයාලා එක තියාගෙන ඉන්නවලු. කොහොම වෙන්න ඕනේද? neat කියන්නේ neat එකට පිළිවෙලකට තියාගෙන ඉන්නවා. එහෙනම් එතෙන් එන්න ඕනේ ආන්සර් එක තමයි neat. ඊළඟට බලමු we all ආයමත් හිස්තැනක් they are very Sunday. we all අපි හැමෝම every Sunday හැම ඉරිදම එයාලා හැමෝම හැම ඉරිදම මොකක් වෙන්නේ නැතිද? ඒගොල්ලන් හැමෝම හැම ඉරිදම ඒකට ආන්සර් එක විදිහට අපිට දාන්න වෙන්නේ work කියන්නේ වැඩ කරනවා. ඒගොල්ලන් හැමෝම හැම ඉරිදම වැඩ කරනවා. ඒ කියලා කියන්නේ මේ ගෙවත්තට ඇවිල්ලා ගෙවත්තේ වැඩ කරනවා කියන අදහස.
එතන ආන්සර් එක එතකොට work. ඊළඟ එක බලමු. Today while my mother is watering the ආයමත් හිස් තැනක්. My father is cleaning the ආයමත් හිස් තැනක්. බලන්න while කියලා කියන ළමයි අතරතුර. අද එයාගේ අම්මා වෝටරින් කියනවා වතුර දාන අතරතුර. අම්මා බලන්න මොනවටද වතුර දාන්නේ? පැලවලට. එහෙනම් ඉතින් දෙන්න ඕනේ ආන්සර් එක plants. ඊට පස්සේ තාත්තා මොකක්ද කරන්නේ බලන්න. Father is cleaning the pond. පොකුණ. තාත්තා පොකුණ පිරිසිදු කරනවා. ඊට පස්සේ බලන්න I have a ආයමත් හිස් තැනක් of roses in the corner. corner කියන්නේ මුල්ලෙන්. බලන්න picture එකේ මුල්ලෙන් සාමාන්‍යයෙන් අර පිරිමි ළමයාත් ඉන්නේ මුල්ලෙන්. මේ ගැහැණු ළමයා ඉන්නෙත් මුල්ලෙන්. තව ටිකක් කියවමු එහෙනම්. I have a හිස් තැනක් of roses in the corner and I am digging the ආයමත් හිස් තැනක් for manuring. manuring කියනවා ළමයි කාබනික පොහොරවලට. digging කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ මොන හරි දෙයක් හාරනවට මේ බුරුල් කරනවට එහෙම අර්ථයක්. එතකොට බුරුල් කරන්නේ සාමාන්‍ය හාරන්නේ මොනවද? එහෙනම් මේ ගර්ල් ගැන තමයි මේ කියන්නේ. එතකොට එතනට ආන්සර් එක වෙන්න ඕනේ digging the soil. පස. එතකොට දැන් මෙච්චර වෙලා මේ කියලා තියෙන්නේ එයා ගැනනේ. I කියන pronoun එකෙන් මෙතන අදහස් කරලා තියෙන්නේ මේ ගෑනු ළමයා ගැන ඔච්චරටම වෙලා. එතකොට I have මට තියෙනවලු of roses in the corner. of roses. එහෙනම් ළමයි රෝස පාත්තියක් වෙන්න ඕනේ මේ. රෝස මල් පාත්තියක්. එහෙනම් එතෙන් ආන්සර් එක අපිට ගෙනත් දාන්න පුළුවන් bed. ඊට පස්සේ I can see my brother. මට දකින්න පුළුවන් මගේ සහෝදරයා ආයමත් හිස් තැනක් the broken fence කියනවා ළමයි වැට. එතකොට වැට බලන්න වැට අලුත් වැඩියා කරනවා. එතකොට එතෙන් දෙන්න ඕනේ mending. ඊට පස්සේ although කොහොම වුණත් my grandfather is very හිස් තැනක්. මේ ඉන්නේ සීයා කෙනෙක්. එයා සාමාන්‍ය වයසයි. සන්ග්ලාස් දෙක කණ්ණාඩි දෙකකුත් දාගෙන නේද? එහෙනම් අර අපිට මුලින්ම හම්බුනේ උඩම තිබ්බ වචනේ මොකද්ද? feeble කියන වචනේ ගැලපෙන්නේ ආන්ගේ සීයාට. දුර්වලයි. කොහොම වුණත් මගේ සීයා දුර්වලයි. එතකොට සීයා දුර්වල නිසා මෙතෙන් අපි ආන්සර් එක දාන්න වෙන්නේ very feeble. he enjoys ඔන්න එයා දුර්වලයි තමයි. හැබැයි එයා enjoys විනෝද වෙනවලු sitting ඉඳගනිමින් in the ආයමත් හිස් තැනක් of the mango tree and watching the ආයමත් හිස් තැනක් at work. working together in the garden is indeed a pleasure. එකතු වෙලා මේ අපි කරන ගාඩන් එකේ කරන වැඩේ ගොඩාක් සතුටුදායක වැඩක්ලු. දැන් අපිට තව හිස්තැන් දෙකක් ඉතුරු වෙලා තියෙනවා. සීයා ඉඳගෙන ඉන්නේ මොකේද කියලා ලියන්න ඕනේ. ඊට පස්සේ සීයා බලාගෙන ඉන්නේ මොනවද කියලා ලියන්න ඕනේ. සීයා බලාගෙන ඉන්නේ මේ පවුලේ හැමෝම එකතු වෙලා කරන වැඩේ දිහානේ. එතකොට එතෙන් දෙන්න ඕනේ answer F family කියන උත්තරේ. family. ඊට පස්සේ මෙන්න මෙතෙන් he enjoys sitting in the දැන් බලමු.
enjoy sitting in the shade. Shade කිව්වේ මම අර heaven. සෙවන කියන්නේ අපි shade කියනවා. බලන්න of the mango tree. අඹ ගහේ. අඹ ගහේ එහෙනම් සෙවනේ. අඹ ගස් සෙවනේ ඉඳගෙන තමයි සීයා මේ හැමදේම දිහා බලාගෙන ඉන්නේ. එහෙනම් එතෙන් එන්න ඕනේ. ඒක shade. ඔන්න එහෙනම් අපි 2021 O level section එකට උත්තර ලියලා ඉවරයි. ඊළඟට අපි තවත් මේ වගේම ප්‍රශ්නකින් ඉක්මනටම හම්බ වෙමු. ඔයාලා හැමෝටම good bye.